සිම්බාබ්වේ කණ්ඩායම ඓතිහාසික ජයක් වාර්තා කිරීමට සමත් වෙනවා. ඕස්ට්‍රේලියාවට එරෙහිව ඕස්ට්‍රේලියානු භූමියේදීම ඒ තමයි ඕස්ට්‍රේලියානු භූමියක සිම්බාබ්වේ කණ්ඩායමක් වාර්තා කළ පළවෙනි එක්දින ජයග්‍රහණය. ඒ දෙරට අතර පැවති තෙවන එක්දින තරගයෙන් සිම්බාබ්වේ කණ්ඩායම කඩලු 3ක ජයක් වාර්තා කරමින් කෙසේ වෙතත් ඒ අනුව එක්දින තරගාවලියේ තරඟ 2කට 1ක් ලෙස ජය ගන්නී ඕස්ට්‍රේලියානු කණ්ඩායමයි. මෙම තරගයේ කාසිවාසී දිනු සිම්බාබ්වේ කණ්ඩායම පළවෙනි පන්දු යැවීමට තීරණය කළා. ඒ අනුව පිටියට පිවිසි ඕස්ට්‍රේලියානු පිතිකරුවන්ට ප්‍රබල අභියෝගයක් එල්ල කරමින් සිම්බාබ්වේ පන්දු යවන්නන් පන්දු අර 31ක් අවසානයේදී ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ සියලුම පිතිකරුවන් ලකුණු 141කට දබා ගැනීමට සමත් වීම අතිවිශේෂ සිදුවීමක්. එයින් තමයි මොවුන් ජයග්‍රහණය කරන්නේ. ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ ලකුණු 10 සීමාව පසු කළේ ක්‍රීඩකයන් දෙදෙනෙක් පමණයි. ග්ලෙන් මැක්ස්වෙල් ලකුණු 19කට දැවී යනවා. හුදකලා ඉනිමක් ක්‍රීඩා කරනවා ඩේවිඩ් බෝන. ඒ ලකුණු 96ක් ඔහු ලබා ගන්නවා පන්දු 94කින්. අය පාරවල් 2-4 පාරවල් 14ක් සමගින් වෝන දැවී යන්නේ ලකුණු 135දී යටවන කඩුල්ල විදිහට. ඒ වන විට ඔහු ලකුණු 94ක් ලබාගෙන තිබුණා. ඒ කියන්නේ ලකුණු ප්‍රමාණයෙන් 70%කට වඩා ඔහු ඒ වන විට ලබාගෙන තිබුණා. කෙසේ වෙතත් ඔහු වාර්තාවක් ලබා තිබෙනවා. ඒ තමයි ලෝකයේ දෙවන ක්‍රීඩකයා නැත්නම් දෙවන පිතිකරුවා බවට පත්වන්නේ ඩේවිඩ් බෝන. සම්පූර්ණ ලකුණු සංඛ්‍යාවෙන් වැඩිම ලකුණු සංඛ්‍යාවක් තනිව ලබාගත් ක්‍රීඩකයා ලෙස ඔහු දෙවන ක්‍රීඩකයා බවට පත්වන්නේ 66%ක වගේ ප්‍රමාණයක් ඔහු ලබාගෙන තිබෙනවා සමස්ත ලකුණු සංඛ්‍යාවෙන්. සුපිරි පන්දු යැවීමක් සිදු කළේ රයන් බර්ල් පන්දු අර 3ක් යොමු කර ලකුණු 10කට කඩුලු 5ක් ඔහු දවා ගත්තා. ඒ තමයි විශේෂත්වය. පිළිතුරු ඉනිම ක්‍රීඩා කිරීමේදී පන්දු 39ක් අවසානයේදී කඩුලු 7ක් දැවී යනවා සිම්බාබ්වේ කණ්ඩායම. කෙසේ වුණත් මාරුමානි ලකුණු 35කට දැවි ගොස් තිබෙනවා. නායක චකබ්වා ලකුණු 37ක් නොදැවි ලබා ගැනීමෙන් තරඟ ජයග්‍රහණය කරා මෙහෙවනවා. එස්ලුඩ් කඩුලු 3ක් ලකුණු 30කට ලබා ගන්නවා. කෙසේ වෙතත් කඩුලු 3කින් සිම්බාබ්වේ කණ්ඩායම අවසානයේදී ජයග්‍රහණය කරනවා. ඒ තමයි විශේෂත්වය. ඕස්ට්‍රේලියානු භූමියක ලබාගත පළවෙනි ජයග්‍රහණය ලෙස ඉතිහාසගත වන සිම්බාබ්වේ කණ්ඩායම කෙසේ වෙතත් මේ ඉතාම හොඳ ලක්ෂණයක් බවට පත්වේවි සිම්බාබ්වේ කණ්ඩායමට. ඒ තමයි ඔවුන් මෙවර 2020 ලෝක කුසලානයට සහභාගී වීමට නියමිතයි ඕස්ට්‍රේලියාවේදී. ඒ නිසා ඔවුන් ප්‍රබල ස්ථානයකට පැමිණෙන ආකාරයක් පෙනී යනවා. එකවරම පසුබැස සිටියත් පහුගිය කාලයේදී ඕස්ට්‍රේලියානු ක්‍රීඩාංගණවල එක්දින තරගයක් වුවත් ජයග්‍රහණය කිරීම ඉතාමත් හොඳ ලක්ෂණයක් වේවි. ලබන මාසයේදී ආරම්භ වීමට නියමිත 2020 ලෝක කුසලානයට ඔවුන් පළවෙනි වටේ සිට සහභාගී වීමට නියමිතයි. ඔවුන්ට හොඳ දක්ෂතා දැක්වීමට හැකියාව ලැබේවි මේ පෙනෙන විදිහට ඕස්ට්‍රේලියානු භූමියේදී. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන් දැනගන්න.